කොන්චිවා ඔයකට දෙකින් ජපානි ඉස්සර YouTube channel එකත් එක්ක ඇත්තරම ජපානි apartments ගැන ගොඩක් අය මගෙන් ප්‍රශ්න අහලා තිබ්බා මොන වගේ sizes වල apartments තියෙන්නේ කොහොමද අපි apartment එකක් ගන්නව නම් ගන්නෙ කොයි වගේ කට්ටියටද apartments ගන්න පුළුවන් වගේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා ආයෙකින්ද මං හිතුවා ඒකට ටයිඩ් එකක් ගන්න පුළුවන් වෙන video එකක් කරොත් හොඳයි කියලා ඒතර අපි බලමු කොහොමද සාමාන්‍යයෙන් apartments වල sizes සහ මොන වගේ cost මේ apartments වල තියෙන්නේ මේව පැත්තෙන් පැත්තට වෙනස් වෙනවා කොටි ඇප්ලයි කරන පැත්තේකට ඉන්න පැත්තත් එක්ක මේක පොඩක් ගන්න හිමේ වෙන්න පුළුවන් chances තියෙනවා. ඒතර මුලින්ම ගත්තොත් සාමාන්‍යයෙන් ජපානි apartments වර්ග තියෙනවා 1R ඉඳන් සාමාන්‍යයෙන් 6 7 LDK වගේ යනකම් apartments තියෙනවා. දැන් මේ 1R කියලා කියන්නේ 1 room apartments. ඒ කියන්නේ ඔය ගැටියට සාමාන්‍යයෙන් washroom එකයි bathroom එකයි ඒ වගේම ඔය ගැටියට kitchen එකයි පොඩි room එකකුයි තමයි දෙන්නේ. එතකොට ලොකුෙන් ලොකුෙන් සාමාන්‍යයෙන් 2 LDK 3 LDK වගේ apartments තියෙනවා. දැන් මේ 2 LDK කියලා කියන්නේ 2 කියන්නේ rooms දෙකක් LDK කියන්නේ living dining kitchen එක. එතකොට ඔය කට්ටියට living එක dining එක kitchen එකයි තව වෙනම කාමර දෙකකුත් හම්බ වෙනවා. ඊට අමතරව ඔය කට්ටියට washroom bathroom ඒවා ඇතුළත් කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ජපානි apartment එකක් ගද්දී ඔය කට්ටියට බඩු හම්බෙන්නේ නැහැ මොකුත්. अपार्टमेंट की तरह हम बेनी सामारा का अपार्टमेंट वाले एसी का फिट कर लेती है ना सामारा के एसी का लाइट वाला मुकुट नहीं थी अपार्टमेंट जो थी ना तो घोटे गन एजेंसी का ते का था करके अन्नू ने मोनवागे अपार्टमेंट का दो घाटी डे हरियाणे सा साइज से कानू घाटी कोस्ट के बाले लोग करे डे पुलाब मोने अपार्टमेंट का दो हरियाणे की रा ජපානි සාමාන්‍යයෙන් apartments ගන්න companies ගොඩක් තියෙනවා සාමාන්‍යයෙන් හැම පැත්තකම වගේ තියෙනවා Leo Palace එක apartment shop එක තියෙනවා ඒ වගේම Aberu කියලා එකක් තියෙනවා දැන් මේ කම්පැනිස් තුන සාමාන්‍යයෙන් ජපානි හැමදෙනම වගේ තියෙනවා ඔය කට්ටියට ඒ කට්ටියව කන්ටැක්ට් කරගෙන අපාර්ට්මන්ට්ස් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ලියෝ පැලස් වල වගේ නම් ඉංග්‍රීසි ස්පීකින් ස්ටාෆ් ඉන්නවා ඔකට විතර පුළුවන් සාමාන්‍ය ඉංග්‍රීසි වලින් කතා කරගෙන දෙයක් කරගන්න සහ ડોකියුමන්ට්ස් ඔක්කොම ඉංග්‍රීසි වලින් ගන්නත් පුළුවන් ඒතර ජපාන් වලින් කතා කරන්න අමාරු නම් ඒකට පුළුවන් ඉංග්‍රීසි වලින් ඒකට කතා කරලා විස්තර දැනගන්න දැන් මේ හැමෝම කරන අපාර්ට්මන්ට්ස් එක එක ඒවා වෙනස් වෙනවා දැන් සාමාන්‍ය ලියෝ පැලස් ලගේ अपार्टमेंट्स पोड़ी सामान्य पोड़ी तानिए किन्तु दिन में तं देन्ने टीन ना वगैरह तमाई सामान्य नॉर्मल अपार्टमेंट्स एक अटी गावती है ने अनित कंपनीज़ वाले लगी हो तो एक अटे लोको अपार्टमेंट्स वगैरह ने पुलवान सामान्य कामरे देखा क्या ना मत ये ना अपार्टमेंट्स वगैरह इस तरह वीडियो के दिग्गज बलागे ने मांग सामान्य लेआउट का धारण करते बलागे ने पुलवान मोन वगैरह अपार्टमेंट्स वाले साइज़ तीन किया सामान्य काटू काटे फोटो से भाई तुरु काटे बलागे ने फोटोस तीरने के लिए इट पे डॉक्यूमेंट सबमिट कर लीवर गाड़ी में अपार्टमेंट गाने पुलवा बैर दिखे गाड़ी देने गाने पुलवा सामान्य नॉर्मली पोड़ी अपार्टमेंट तो सामान्य तीस दहत हतलिस दहत तरह गाना का निवारे कट्टीट कट्टी अपार्टमेंट आनावा अपार्टमेंट के गाने भी तरह मे बिल्स मुकूत नहीं तो इवागे तमें सामान्य होंगे अपार्टमेंट सामान मैसे लगे 2LDK वगे काम लिविंग का डाइनिंग किचन का वेनम तीन फ्रेंड्स का सामान्य पनास दात एट दात वगे गाने अपार्टमेंट खोगा पुलवा दें आए मत गोड़ा सामान्य स्टूडेंट आना मैं किरा क्या पुलवा कल दिखा स्कूल अपार्टमेंट्स इन पुलवा हतर मोहम्म स्कूल अपार्टमेंट्स इंदगी दिखा स्टडी स्टीक इवेमी सर मारना पास अपार्टमेंट गण हाई मुखद लोक कोस्ट का अपार्टमेंट मूलिंग सामान्य कीवाणी देने कीवाणी के लंका वगैरह में कीवाणी गेवा पास आपो आई अपार्टमेंट की हम इवागेम हम आवर दिग्ड पार इंसूरस तीनावा फायर वर्ल्ट इवागेम सेफ्टी इंसूरस इंसूरस तीनावा मे का अवर इवागे मेमेत्र स्कूल अपार्टमेंट इनकोटेवा मे वाल दिग्ड मेवटना वेरे करना स्कूल अपार्टमेंट इन फिटिंग अपार्टमेंट्स कम फस्टा प्रश्न आई सोजी वर्ल्ट गील विनम गाणा क्लीनिंग वर्ल्ट विनम गाणा सह ఒకసారి డ్యామేజెస్ ఏమ ఉన్నాడి కర్ల తీనాన మీ డ్యామేజెస్ వల్ట సమారకిట గెవన్న వేన ఛాన్సెస్ తీనా ఏకింద హందర హితల బల్ల అపార్ట్మెంట్ ఎక్ గన్న స్టూడెంట్ వీసా ఇన్న కాలే మే వగే అపార్ట్మెంట్స్ సమై తీయని సామాని మం పల్లె డిస్క్రిప్షన్ ఎకే దాన్నం సామాని మొన వగే కంపెనీస్ తీయని ఒకల్ట అపార్ట్మెంట్స్ వగన్న పులువం కియలా ఏమ నత్తం హోమ్స్ కేల వెబ్‌సైట్ ఎకక్ తీనా ఒక గట్టి ఇన్న పెత్త అనువ ఒక గట్టి పెత్త సెలెక్ట్ కర్లా ఒక గట్టి పులువం मुना दो कट्टी पे अदाल तीन अपार्टमेंट्स की कट्टी की मिनम एजेंस दीदी पुलवा एजेंट कथा कर मे अपार्टेंट्स गुड़क इंकम का पेनाने स्टूडेंट वीसा इन सामान इंकटी फैक्सी अड़क इंकम पोत इंकमे पेन पुलवा
ඒත් එකම ගැරන්ඩර්ස්ලා ඉන්න apartments උත් තියෙනවා සාමාන්‍යයෙන් ජපාන් කෙනෙක් සයින් කරන ඕන apartments උත් තියෙනවා ඒතකොට කටි ස්ටුඩන්ට් වීසා ඉන්නවා නම් අනිවාර්යෙන් ස්කූල් එකට කියලා කට ඉන්න ස්කූල් එකෙන් ඒ කටියට පුළුවන් ඔය කටි වෙනුවෙන් සයින් කරන්න පිටින් apartments එකක් ගන්නවා නම් ඒ කටි work visa ඉන්න කාලෙක apartments එකක් ගන්නවා නම් අනිවාර්යෙන් කම්පැනි කෙනෙක් හෝ ඔය කටි ජපාන් යාළුවෙක් කවුරු ඉන්නවා නම් ඒ කටියට කියලා සයින් කරන්න පුළුවන් ඒ වගේම මේ සයින් කරන එක කරන වෙනම තැන් තියෙනවා ඒ කට්ටියට පේමන්ට් එකක් කරාම ඒ කට්ටිය ඕල් කට්ටිය වෙනුවෙන් අපේලා ඒ කට්ටිය සයින් කරන කට්ටියත් ඉන්නවා මේව කට්ටිය දිගටම ජපාන් ඉන්නකොට ඔය කට්ටිය ඩීටේල්ස් දැනගන්න පුළුවන් වෙයි මොන වගේ ඒවල් තියෙන කියලා එතකොට සාමාන්‍ය ප්‍රොසෙස් එක ඔක තමයි ජපාන් අපාර්ට්මන්ට් එකක් ගන්න අපාර්ට්මන්ට් එක සයිස් එක සාමාන්‍ය ඔය කට්ටිය ඉන්න කට්ටියත් එක්ක බෙදාගෙන තමයි බලන්න වෙන්නේ සාමාන්‍ය යාළුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් වගේ ඉන්නවා නම් 2LDK එකක් ඇත්තටම හොඳ ගානක් ගැටේ තුන් දිනක් වගේ ඉන්නවා නම් එතකොට ඔය ගැටට පුළුවන් apartment එකේන cost එක තුන් දිනකට බෙදාගෙන කරගෙන යන්න. එහෙම ගන්නවා නම් ප්‍රශ්නයක් නැහැ. තනියෙන් ගන්නවා නම් apartment එකක් සාමාන්‍යයෙන් 30ක් 40ක් වගේ apartment එක විතරක් ගෙවනවා කියලා කියන්නේ ඇත්තටම බොරු වැඩක් වෙනවා. මොකද ඔය ගැටේ ගානක් ඉතුරු කරගෙන ලංකාවට එහෙම loan එහෙම ගෙවනවා නම් දාගෙන යන්න පුළුවන්. ඒකෙන්ද හොඳට හිතලා බලලා apartment එකක් ගන්න කියලා කියන්න කැමතියි. මම හිතන ඐඩියා කාව කියලා මොන වගේ තැන් වෙන apartments ගන්නේ සහ ජපානයේ apartments ගැන මොකද්ද වෙන්නේ කියලා අපි බලමු දැන් එනවා සාමාන්‍යයෙන් apartments ඇතුලේ කොයි වගේද කියලා
රයිට් මම හිතනවා කැඩි දැක්ක කියලා සාමාන්‍ය අපාර්ට්මන්ට්ස් කොයි වගේද කියලා ඇතුලේ හැම අයිඩියාක් එන්න ඇති හොඳ අපාර්ට්මන්ට්ස් උත් තියෙනවා ඔය කඩේ ගිහිල්ලා බල්ලා කරලා ගන්න පුළුවන් ඒකින්ද ගන්න කලින් හොඳට බලන්න ඔය කඩේ දෙහෙම තියෙනවද ඔය කට්ටියට අවශ්‍ය දේවල් ටික තියෙනවද කියලා කලින් කිව්වා වගේ ගොඩක් අපාර්ට්මන්ට්ස් වල බඩු වෙන්නේ නැහැ කිමාණියෙක් ගිහලා අපාර්ට්මන්ට් එක ගත්තාම පස්සේ සාමාන්‍ය බඩු වලටත් ඔය කට්ටියට වෙනම ගාණක් යනවා ඔය කට්ටියට ගෙදරට අවශ්‍ය කරන බඩු ටික ගන්න लेकिन द स्टूडेंट वीज़ा इन्होंने आपको क्या ने कहा थी स्कूल अपार्टमेंट के दिखे में पुलवां कालक इन्न किया हरि अदरिंग एचर आई यान कलिंग क्या ने कहा थी पहले सब्सक्राइब करने का तीनों क्लिक करने अन्न लाइक कर वीडियो को लाइक करने इतना शेयर करने अन्य तरह देने का ने पुलवां में इन्न ये ना आप यहाँ पे इन वीडियो ध्यान पे सही ना आ रहा